වෙනද ක්‍රිකට් තරගයක් තියෙන දවසට රැට නිින්ද ගියේ නැත්තේ පරාජය දරා ගැනීමට නොහැකිවයි. නමුත් ඊයේ දවසේදී ක්‍රිකට් ප්‍රේක්ෂකයන්ට නිින්ද නොයන්නට ඇත්තේ ජයග්‍රහණය දරා ගැනීමට නොහැකි නිසා වෙන්න පුළුවන්. වසන්තය අද හෝ හෙටයි කියලා හිතුවට ශ්‍රී ලාංකික ප්‍රේක්ෂකයන් එක දෙයක් නම් බලාපොරොත්තු වන්නට ඇති. ඒ ඊයේ දවසේ ඉන්දියාව සමග තිබුණු තරගයේ අති විශිෂ්ට ආකාරයෙන් ජය ගැනීම. ඒකට හේතුව තමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ හොඳම තුරුම්පුව වන වනිදු හසරංග ඊයේ තරගයට ක්‍රීඩා නොකිරීම නිසාම සමහර අය මේ තරගයේ ශ්‍රී ලංකාව පරාද වෙයි කියලා අවිශ්වාසයෙන් හිටියා. කෙසේ හෝ මුලින් පහර දුන් ඉන්දියාව සියලු දෙනා දැවි රැස් කළ ලකුණු සංඛ්‍යාව වුණේ ලකුණු 225ක්. වර්ෂාව හේතුවෙන් පන්දු 47කට තරගය සීමා වුණු අතරම ශ්‍රී ලංකා ක්‍රිකට් පිලට ඒ අනුව ලකුණු 227ක ඉලක්කයක් හිමි වුණා. ඉන්දියා ක්‍රිකට් පිල වෙනුවෙන් පෘථ්වි ෂෝ පන්දු 49කදී ලකුණු 49ක් රැස් කළ අතරම සංජු සැම්සන් පන්දු 46කදී ලකුණු 46ක් රැස් කළා. මෙහිදී අකිල ධනංජය ලකුණු 44කට කඩුළු 3ක් බිඳ අතරම ප්‍රවීන් ජයවික්‍රම ලකුණු 59කට කඩුළු 3ක් බිඳ හෙළුවා. දුෂ්මන්ත චමීර ලකුණු 55කට කඩුළු 2ක් බිඳ හෙලීමට සමත් වුණා. ලකුණු 227ක ඉලක්කයක් හඹා ගිය ශ්‍රී ලංකා පිල වෙනුවෙන් අවිෂ්ක ප්‍රනාන්දු පන්දු 98කදී ලකුණු 76ක් රැස් කළ අතරම බානුක රාජපක්ෂ පන්දු 56කදී ලකුණු 65ක් රැස් කිරීමට සමත් වුණා. චරිත් අසලංක පන්දු 28කදී ලකුණු 24ක් ලබා ගත්තා. මෙහිදී රාහුල් චහල් ලකුණු 54කට කඩුළු 3ක් බිඳ හෙළුව අතරම චේතන් සකාරියා ලකුණු 34කට කඩුළු 2ක් බිඳ හෙළුවා. හර්දික් පාණ්ඩයා ලකුණු 43කට එක කඩුල්ලක් බිඳ හෙලීමට සමත් වුණා. අවසානයේදී පන්දු 39ක් අවසානයේදී ශ්‍රී ලංකාව කඩුළු 7ක් දැවී තිබීදී තරගය ජයග්‍රහණය කළ අතර තරගයේ වීරයා බවට පත්ුනේ ලකුණු 76ක් රැස් කළ අවිෂ්ක ප්‍රනාන්දුයි. ඒ වගේම තරගාවලියේ වීරයා බවට සූර්ය කුමාර් යාදව පත් වුණා. කෙසේ හෝ මේ තරගාවලියේ වැඩිම ලකුණු ලාභියා වුණෙත් අවිෂ්ක ප්‍රනාන්දු. ඔහු තරගාවලිය පුරාවටම ලකුණු 159ක් රැගෙන සීරීස් එකේ වැඩිම ලකුණු ලාභියා බවට පත් වුණා. මෙහිදී අදහස් දැක්වූ අවිෂ්ක ප්‍රනාන්දු පැවසුවේ පෙර තරගාවලදී සිදුවුණු අතපසු මගහරවා ගනිමින් ක්‍රීඩා කළ නිසාම තමන් මේ ජයග්‍රහණය ලැබූ බවයි. ඒ වගේම ඊයේ තරගයේදී අවිෂ්ක මනා සංයමයකින් පන්දුවට පහර දෙනු දකින්නට ලැබුණා. ඒ වගේම සමහර අය පවසන්නේ හරිනම් තරගාවලියේ වීරයා සම්මානය ලැබිය යුත්තේද අවිෂ්ක ප්‍රනාන්දුට බවයි. ඉතින් මේ තරගයේ ජයග්‍රහණය සඳහා වඩාත්ම උපකාරී වුණේ අවිෂ්ක ප්‍රනාන්දුගේ සහ බානුක රාජපක්ෂගේ සම්බන්ධතාවයයි. බානුක රාජපක්ෂ පිටියට පැමිණීමත් සමගම අවිෂ්ක ලකුණු ලබා ගැනීමේ වේගය සීමා කළ අතරම බානුක රාජපක්ෂ සෑම පන්දු ආරයකටම 6 පහරක් හෝ 4 පහරක් වෙත යෑමට උත්සාහ කරන ආකාරයක් පෙන්눔 කළා. කෙසේ හෝ ඉන්දියා පන්දු යවන්නන් ඉතාමත්ම හොඳින් පන්දු යවන ආකාරයක් ඊයේ තරගයේදී නිරීක්ෂණය වුණා. කෙසේ හෝ දිගින් දිගටම තරග පරාජය වුණු ශ්‍රී ලංකා කණ්ඩායම මේ ජයග්‍රහණයෙන් යම්කිසි මානසික ජයග්‍රහණයක්ද ලැබුවා. අවිෂ්ක ප්‍රනාන්දු සංයමයෙන් ක්‍රීඩා කරන ආකාරයක් පෙන්눔 කළත් බානුක රාජපක්ෂ ලකුණු 100ක් ලබා ගැනීමේ අදහසින් පහරවල් වලට යන ආකාරයක් පෙනෙන්නට තිබුණා. බානුක රාජපක්ෂ ගහන පන්දුවක් ගානේ සමහර විට ක්‍රිකට් ප්‍රේක්ෂකයන්ගේ පපුව ගැහෙන්නට ඇති. මොකද සමහර අවස්ථාවලදී උඩ පන්දු වලින් නූලෙන් බේරුණු ආකාරයක් පේන්න තිබුණා. කෙසේ හෝ බානුක රාජපක්ෂ ඊයේ ෆියර්ලස් ක්‍රිකට් කියන්නේ කුමක්ද කියලා පෙන්නුවා. තවත් අය අදහස් දක්වන්නේ සනත් ක්‍රීඩා පිටියේ සිටියා වගේ හැඟීමක් බානුක රාජපක්ෂ පිටියේ සිටියේදී ඇති වුණු බවයි. නමුත් තව ටිකක් ඉවසීමෙන් ක්‍රීඩා කළා නම් බානුක රාජපක්ෂ හට ලකුණු 100ක් ලබා ගැනීමට හැකියාව තිබුණා. කෙසේ හෝ බානුක රාජපක්ෂට මුදල් නැතුව හෝ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම වෙනුවෙන් ක්‍රීඩා කිරීමේ මාර උනන්දුවක් තිබුණා. කෝච් කෙනුත් ගේම ඉල්ලගෙන මාසෙන් ෆිට්නස් හදාගෙන ඇවිත් හොඳටම කරපු ක්‍රීඩකයෙක් විදියට බානුක රාජපක්ෂ හඳුන්වන්න පුළුවන්. සමහර අය අදහස් දක්වන්නේ සංයමයකින් ක්‍රීඩා කළ අවිෂ්ක ප්‍රනාන්දු මාවන් අතපත් වැනි ක්‍රීඩකයෙකු බවයි. කෙසේ හෝ අවිෂ්ක ප්‍රනාන්දුගේ සහ බානුක රාජපක්ෂගේ සම්බන්ධතාවය අපිට කාලයකට පස්සේ සංගා මහේල සුසංයෝගය මතක් කරලා දුන්නා. මේ අතර ඉන්දියාවේ හිටපු ක්‍රිකට් ක්‍රීඩකයෙක් වන මන්ජ්‍රේකර් විසින් ලංකාව එකම තරගයක් හෝ දිනුවොත් ඔහු පුදුමයට පත්වන බවට ප්‍රකාශ කර තිබුණා. කෙසේ හෝ දැන් ඔහුට මොනවා හිතෙනවා ඇතිද? කොහොම නමුත් ලංකාවේ වර්තමානයේ සුපිරිම පන්දුයවන්නෙක් වන වනිදු හසරංග ඊයේ තරගයට සහභාගී නොවීම ගැන සමාජ මාධ්‍ය ජාලා තුල පවා කතාබහක් ඇති වුණා. තරගයේ පැවැත්වීමට මොහොතකට කලින් දැනුම් දුන්නේ වනිදු හසරංග ආබාධයකට ලක්වීම නිසාම ක්‍රීඩා නොකරන බවයි. නමුත් සමහර අය පවසා සිටියේ මෙය උපක්‍රමයක් බවයි. ඊට හේතුව පළමුවන තරගයේදී හා දෙවන තරගයේදී හොඳින් ක්‍රීඩා කළ වනිදු හසරංග ගැන ක්‍රිකට් විශ්ලේෂකයන් අවධානය යොමු කිරීම. ඔහුගේ පන්දු යැවීමේ රහස් හඳුනාගෙන ඒ අනුව වනිදු හසරංගගේ පන්දු වලට පහර දෙන හැටි ඉන්දියා ක්‍රීඩකයන්ට කියා දීම මෙහිදී අරමුණ වෙන්නට පුළුවන්. එසේ වුණොත් වනිදු හසරංගටත් කවදා හෝ අජන්ත මෙන්ඩි
හට සිදුවන දේ සිදුවීමට ඉඩ තිබුණා. මෙහිදී ලාංකික පන්දු යවන්නන් ඉතාමත්ම සැලසුම් සහගත ලෙස පන්දු යවන ආකාරයක් පෙන්눔 කළා. කෙසේ හෝ අලුත් කණ්ඩායම කෙමෙන් දක්ෂතා වර්ධනය කරගන්න ආකාරයක් පෙන්눔 කරනවා. ඉතින් මෙහිදී දක්ෂතාවයන් දක්වපු ක්‍රීඩකයන් ගැන විශේෂයෙන් දෙයක් කියන්න අවශ්‍යයි. මෙහෙම දක්ෂතා දැක්වූ සමහර ක්‍රීඩකයන් කිලෝමීටර් 2 දුවන්න බෑ කියලා එළියට දාපු අයයි. විශේෂයෙන්ම ඔවුන්ව නැවත තරඟාවලියට ගත්තේ සමාජ මාධ්‍ය ජාලා තුලින් ඇතිවුණු රැල්ල නිසා කියලා තමයි ආරංචි වුණේ. නමුත් මෙහි අවදානම තියෙන්නේ යම් ක්‍රීඩකයෙක් තරඟයක් දෙකක් අසාර්ථක වනතුරු හිඳ ඔවුන් පිටියෙන් ඉවත් කර පරණ අසාර්ථක ක්‍රීඩකයන්ටම අවස්ථාවක් ලබා දී දිගටම රඳවා තබා ගැනීමට ක්‍රිකට් ආයතනය කටයුතු කරයිද කියන එකයි. කෙසේ හෝ පසුගිය වසරවල් වල දිගින් දිගටම අසාර්ථක වුණු ක්‍රීඩකයන් වෙනුවට මේ ක්‍රීඩකයන් කිහිප දෙනෙක් වරින් වර තරඟ සඳහා යෙදෙව්වා නම් අද වෙනකොට ශ්‍රී ලංකා කණ්ඩායම මීට වඩා සෑහෙන ඉදිරියට එන්න තිබුණා. ඊයේ තරඟය අප විසින් ජයග්‍රහණය කළත් 2-1 විදියට ඉන්දියාව තරඟාවලිය ජයග්‍රහණය කරලා අවසానයි. කෙසේ හෝ දෙවනි තරඟයත් අපිට මිස්සුනේ නූලෙන් නිසාම ඒ තරඟයත් ජයග්‍රහණය කළා නම් තරඟාවලියේ ජයග්‍රහණය අපිට හිමි වෙනවා. කෙසේ නමුත් එංගලන්ත ක්‍රිකට් තරඟ හා පරණ තරඟ සලකා බැලීමේදී මැච් පැරදුනත් හොඳට සටන්කාමී තරඟ රටාවක් දකින්නට ලැබුණා. කෙසේ හෝ දිගින් දිගටම ක්‍රීඩකයන් මේ ආකාරයෙන් දක්ෂතා අතර සිට ක්‍රීඩා කළොත් ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමට ලෝකයේ අංක 1 කණ්ඩායම බවට පත්වීමට හැකියාව ලැබෙනවා. ඊයේ ලංකාවේ ක්‍රිකට් කණ්ඩායම ගොඩ දැමුවේ ක්‍රිකට් විතරක් නොවේ. ඔවුන් මුළු රටම ගොඩ දැම්මා. සමාජ මාධ්‍ය ජාලා තුල සමහර අය අදහස් දක්වා සිටියේ සිගරට් එකක් නිසා රටක් ගොඩ ගිය පළමු අවස්ථාව මෙය වන්නට ඇති බවයි. අවසානයේදී බලනකොට සැබෑම වෙනස කලේ සිගරට් එකයි. ඉතින් අවසානයේදී කියන්න තියෙන්නේ සිගරට් එක තමයි හොඳටම කරලා තියෙන්නේ. කෙසේ හෝ මැද පෙළ විකට් එක ළඟ එක බිඳ වැටීම නිසාම අවසානයේදී හිතට පුංචි බයක් නොදැනුණා නොවේ. කොහොම හරි අවසානයේට තවත් විකට් 3ක් ඉතිරුව තිබියදීම ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම තරගය ජයග්‍රහණය කළා. කොහොම හරි ඊයේ තරගයේ දුටු අලුත් මුහුණක් වන ප්‍රවීන් ජයවික්‍රම ගැනත් කතා කරන්න අවශ්‍යයි. ලකුණු 59ක් ඉන්දියා ක්‍රීඩකයන් ඔහුගෙන් උදුරා ගත්තත් ඔහු ලබාගත් විකට් 3 තරග ජයග්‍රහණය සඳහා ගොඩක් වැදගත් වුණා. ඉතින් මේ හා සම්බන්ධව ඔබේ අදහස අනිවාර්යෙන්ම පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අපි මේ වගේම අලුත්ම වීඩියෝවකින් හම්බෙන බලාපොරොත්තුවෙන් අදට සමු අරගෙන යන්නට තමයි සූදානම් වෙන්නේ. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම පහලින් තියෙන රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම පුංචි bell icon එක click කරොත් අපි අලුතෙන් වීඩියෝවක් දාපු ගමන් ඔයාලඟට ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි අලුත්ම වීඩියෝවකින් හම්බෙමු. සියලුම දෙනාට සුබ දවසක්.